මේ උතුම් වූ ධර්මදේශනය ප්‍රඥා නාලිකාව තුළින් විකාශය කිරීමට ප්‍රචාරය කිරීමට ධර්ම දානය සිදු කිරීම සඳහා පල්ලෙවෙල වෙද නිවසෙහි පදිංචි ආයුර්වේද වෛද්‍ය ඉන්දුනිල් වෛද්‍යරත්න මහතා සහ චාමිකා වෛද්‍යරත්න මහත්මිය විසින් මෙම උතුම් වූ ධර්මදේශනය සඳහා සැදැහැති දායකත්වය දරා තිබෙනවා. උතුම් වූ ධර්ම දානයන්ගෙන් ජනිත වන්නා වූ මහා පුණ්‍ය ශක්තියෙන් තරුචි වෛද්‍යරත්න දියණියගේ 21 වන ජන්මදිනයට ආශිර්වාද පිණිසත් නදීජ වෛද්‍යරත්න පුතණුවන්ගේ 26 වන ජන්මදිනයට ආශිර්වාද පිණිසත් මේ උතුම් ධර්ම දානය සිදු කරනු ලබනවා. එසේම දායකත්වයේ දරන ඉන්දුනිල් වෛද්‍යරත්න මහතාගේ පියාණන් වන පරලොව සැපත් ගුණපාල වෛද්‍යරත්න පියාණන්ටත් ඥාති සොහොයුරිය වන තූපිකා වෛද්‍යරත්න මහත්මියටත් උපහාර පිණිස මේ උතුම් ධර්ම දානය සිදු කරනු ලබනවා. රූපා වෛද්‍යරත්න මෑණියන්, සෝමසිරි ජයවීර පියාණන්, කල්යාණි ජයවීර මෑණියන් ඇතුළු පවුලේ සැමට නිදුක් නිරෝගී සුවපත් භාවය චිරජීවනයේ සැලසේවා. ධර්මය ශ්‍රවණය කරන සියලු දෙනාට මේ උතුම් ධර්මය වැටහේවා. ශාරීරික මානසික නිදුක් නිරෝගී සුව සැලසේවා. සදහම් අවබෝධය තුලින් ඉහාත්ම වශයෙන්ම නිර්වාණ මංපෙත් විවර වීම පිණිස මෙම ධර්ම දානය උපනිශ්‍රය වේවා. එමෙන්ම ගෞරවනීය දේශකයාණන් වහන්සේට මේ භවය අවසාන භවයම වේවා. තවදුරටත් ලෝකයාට උතුම් ශ්‍රී සද්ධර්මය හෙළිපෙහෙළි කිරීම සඳහා අවශ්‍ය ශක්තිය, ධෛර්යය, නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබේවා කියා බලාපොරොත්තු වෙනවා. එසේම වේවා කියා ආශිර්වාද කරනවා. නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ. නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ. නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ. තයෝමි භික්ඛවේ අන්තරා මලා අන්තරා මිත්තා අන්තරා සපත්තා අන්තරා වදකා අන්තරා පච්චත්තිකා තීති. ධර්මානුශාසනාවෙහි සදහැබර අනුග්‍රහක දායකත්වය දරන්නා වූ පවුලේ අය ප්‍රමුඛ මේ මොහොත අපට සවන් දීම සඳහා ප්‍රඥා නාලිකාව විවෘත කරගත්තා වූ ලක්වාසී ලෝවාසී සදහම් ලැබි පින්නතුනේ, අනුග්‍රහක බවතුන් නිවන් මගට උපනිශ්‍රය වන ආකාරයේ ධර්මදේශනයක් බලාපොරොත්තු වෙමු කියලා තමයි මාතෘකා පාඨය දීලා තිබෙන්නේ. කාලකට පෙර මේ මා පැහැදිලි කරන්න හදන දේශනාව කෙටියෙන් සමහරට පැහැදිලි කරලා තිබුණා වෙන්න පුළුවන්. ඒ වගේම යම් යම් ධර්මදේශනාවලදී මෙහි සඳහන් ගාථා උපුටා දැක්වුවා වෙන්නත් පුළුවන්. නමුත් මේ කුද්දක නිකායේ පවතින මේ අන්තරාමල නම් වූ සූත්‍රය මිනිසා දුකටපත් කරන කාරණය පිළිබඳව පුදුම එළියක් ලබා දෙන දෙයක්. දුකටපත් වෙන කාරණය තේරෙනවා නම් දුකින් මිදීම සහ කරන්න ඕන කාරණයක් ඒක මනවින් පැහැදිලි වෙනවා. ඒ වගේම ඒවායේ අර්ථගත් කල මේ සමහර අය හිතනවට වඩා ගැඹුරු කරුණක්. ඒ කියන්නේ සරල දෙයට එහෙම කියලා නැහැ. උදාහරණයක් ඔබ ගන්නකො ඔබ ඇලීම කියලා ගත්තට ඒක අර්ථය සම්පූර්ණයෙන්ම ගන්නේ නැහැ. නමුත් මේ මගේ ළඟ තියෙන ග්‍රන්ථවල සූත්‍ර දේශනා 100 ගණනක තිබෙන්නේ ලෝභ දේශ මොහ කියන්නේ අකුසල් මුල්. මේවයන් ජීවිතය අවසානයේ මරණයෙන් එහා පැත්තට දුගතිගාමී වෙන්නමයි වෙන්නේ. ඒ නිසා සමස්ත සමාජය තුළම මිනිසාට යෝජනා කරලා තිබෙන්නේ ජීවිතය වෙනයි, ඔබ වෙනයි, ජීවිතය වෙනයි. ඔබේ ලෝභ දේශ මොහ වෙනයි. ඒව තමයි අපට දුක් ගෙනත් දෙන්නේ අනාගතයේදී. ඒවයින් ඒවා ඇති වෙන්නේ කොහොමද, වැඩි දියුණු වෙන්නේ කොහොමද, ඒවෙන් මිදෙන්නේ කොහොමද කියන කාරණාව තමයි තථාගතයන් වහන්සේ පෙළදහමක් වශයෙන් පෙන්වන්න උත්සාහ කරන්නේ. අද මම මේ තුනම එකට ගන්නෙ නෑ. මොකද මේ තුනට සම්බන්ධ ගාථා 9ක් තියෙන්නේ. තුන ඉදිරි ධර්මදේශනාවලදී මේක තුනක් වශයෙන් අරගෙන වඩාත් මේ සමාජයට මේ කරුණ පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙනවා. අද අපි මේ වචන ටික ගමු හැම එකටම අදාළව.
එතනින් එහා පැත්තට ගන්න එක කාරණාව. තවත් පොතක් මගේ ළඟ තියෙනවා. මොකද මේ ත්‍රිපිටකයේ මේ වචනේ විග්‍රහ කරලා තියෙන ආකාරය තියෙන හොඳම තැනක් මම මේ ගෙනත් තියෙන්නේ. ඒකත් ඔබට කියවලා තේරුම් ගන්න. මොකද මේ ඉල්ලීමත් නිවන් මාර්ගට උපනිශ්‍රය වෙන. නිවන් මාර්ගට උපනිශ්‍රය වෙන කියන ඉල්ලීමේ තියෙනවා එහෙනම් දුකට උපනිශ්‍රය වෙන කාරණා කියලා දීලා එයින් මිදෙන්නනේ ඕන. කරන්න ඕන මොකද්ද කියන එක. ඔබ විසින් ඔබේ ජීවිතයේ මේ මොහොතේ කුමක් සමග සිටිය යුතුද? ඒට කුමක් කළ යුතුද? එයින් මිදීමට කුමක් කළ යුතුද? මේ මොහොත කියන එකට එන අවස්ථා මේකෙත් පැහැදිලි කරලා තියෙනවා 3ක්. එහිදී තමයි ඔබට යමක් කරන්න තිබෙන්නේ. ඉන් පිට කාරණාවල ඔබේ සාමාන්‍ය ජීවිතය. ඒ සත්පුරුෂ වූ යහපත් ජීවිතයකට වැටකඩලු බැඳා වූ බාධක පැනවුවා වූ තහනම් කළා වූ ජීවිතයක් ස්ත්‍රීත්වය තුළ පුරුෂත්වය තුළ පැවිදි බව තුළ ගිහි බව තුළ අපි දකින්නේ නැහැ. තහනමක් නෙවෙයි ඒක මේ පෙන්වලා තියෙන එක වාරණයක්. ඔබ ඔබේ දුක්ඛ මඟ සදා ගන්නා බැවින් ඔබ මේන් වලකින්ට උත්සාහ කරන්න කියන එක තමයි බුදුන් වහන්සේගේ මේ නියාමනය මඟ පෙන්වීම. ඒ තේරුම් ගැනීම තමයි ධර්ම ශ්‍රවණයක බලාපොරොත්තුව. ඒ තේරුම් කර දීම තමයි ධර්මදේශනාවක බලාපොරොත්තුව. එතකොට මිනිසුන් තුළ පවතිනා වූ පෞද්ගලික දුර්වලකම් ටිකක් මිනිසා ඇතුළු මුළු මහත් සමාජයේම කරදරයට දුකට පීඩාවට පත් කරන බැවින් මේ සමාජය සහ මිනිසා දුකට කරදරයට පත් කරන්නා වූ මූල බීජ උත්පාටනය කියලාත් කියනවා. නැත්නම් මුලින් උපුටා දැන්වීම මූලෝත්පාටනය. ජීවිතය තුළ මිනිසා විසින් කළ යුතු දෙයක් වශයෙන් තථාගතයන් වහන්සේ අත්හදා බලලා ප්‍රතිඵල ලබලා තියෙනවා, යෝජනා කරලා තියෙනවා. බුද්ධ ශ්‍රාවක වෙන අය අතර සත්‍ය හොයන අයට මේක කරන්න කියලා යෝජනාවක් තියෙනවා. ඉතින් ඒක කල් දමන නරක කැත ප්‍රමාදවාදී පුරුද්දක් සංසාරයට කලක් තිස්සේ නැත්තම් ජාතියට කලක් තිස්සේ පුරුදු වෙලා තියෙන්නේ. මේ නරක පුරුද්ද නරකක් බව වරදක් බව පාපයක් බව පෙන්නලා ඉන් අතමුදවා ගන්නටම කරුණු පැහැදිලි කිරීමෙන් විශාල සටනක් කරන්න වෙනවා. වෙන සටනක් අපිට නෑ මේකේ කවුරුවත් එක්කලා. කරුණු පැහැදිලි කිරීම තුළින් තම තමන් පැටලී සිටිනා වූ මතවලින් දෘෂ්ටි වලින් මුදවා ගන්නට කරුණ දක්වන්න සිද්ධ වෙලා තිබෙනවා. ඒ නිසාමයි මේ තරම් මේ ධර්ම විනය සඳහන් පොතපතම ඉදිරිපත් කරන්නේ අපි හදලා පෞද්ගලිකව කියන දේවල් නෙමෙයි. නමුත් බහුතරයක් කියවත් නැති කියවන්ට ඕනෙත් නැති. මොකද පාලිය කියන්නේ බොහෝ දෙනාට තේරෙන අය නෙමෙයි. ව්‍යක්ත සිංහල කියන්නේත් වර්තමානයේ සිංහල නෙවෙයි. බලන්නකෝ මම මේකේ සමහර වචන කියලා ඔබට අර්ථය දීපුවාම ඒකේ තියෙන එකයි ඔබ දකින්න එකයි කොහොමද කියලා. මමත් හිතන දෙයක් තමයි ඇයි මේවා මේ තරම් ගැඹුරු සිංහලයකින් පරිවර්තනය කළේ භාෂාව විතරක් පරිවර්තනය කළේ ඇයි තේරෙන සිංහලට වචන යෙදුවේ නැත්තේ ඇයි කියලා. ඇතැම් තැන්වල මේක භාෂාවක් පරිවර්තනයක් විතරයි. නමුත් මේවැ කරුණු තියෙනවා. සිත මුල් කොට ගත්තා වූ. එතකොට එහි කෙරෙන කාරණය ජනිත වෙන ආකාරයට අර්ථය දක්වන්න ඕන. අපිවත් ඒක නූතන සමාජයට ගැලපෙන භාෂා ව්‍යවහාරයෙන් ඉදිරිපත් කරමු. ඇතැම් විට සරල සුගම නොවෙන්නා වූ සමාජයේ තරම් හොඳයි පිළි නොගන්නා වූ වචන පවා මම කියනවා. මගේ ශබ්දකෝෂෙත් ඒක නැහැ. නමුත් එහෙම කියන්නේ ඒ සමාජයක තේරුම් ගන්න එහෙම කිව්වහම. කුමක්ද මේ තථාගතයන් වහන්සේගේ ඉගැන්වීම පෙන්වන්නේ? මේ අන්තරා කියන්නේ මොකද්ද බලන්නකෝ. තයෝ මේ භික්ඛවේ අන්තරාමලා. මේ සිතෙහි අන්තරා කියන එකේ තේරුම. ඒ සිතෙහි පවතිනා වූ මොනවද මේ පෙන්වන්නේ? මේ මලකඩ මලයෝ සිතෙහි පවතිනා වූ මලකඩ නැත්නම්
කෙලෙසුන් ස්වභාවයන්. ඒ වගේම අමිත්තා සිතෙහි හටගත්තා වූ අමිත්තා කියන එක ගන්නකො මිත්‍රයෝ නෙවෙයි අමිත්‍රයෝ. කියන්නේ යහපතක් නොසලසන්නේ නැති මිත්‍ර ස්වරූපයෙන් හිටියත් සලසන්නේ ජීවිතයට වැඩක් නම් එනම් එයාට අමිත්තා කියනවා. ඒ නිසා මේ ඔබේ සිතෙහි තියෙන මේ ස්වභාවයන් කිසිවිටකත් ඔබට වැඩක් හදන්නේ නැහැ කියන අර්ථය කියන්න තමයි අමිත්තා කියලා තියෙන්නේ. ඒ වගේම තව වචනයක් තියෙනවා සපත්තා කියලා. සිතෙහි හට ගන්නා වූ සාමාන්‍යයෙන් ඔකට අපි ගම්මු එනමිස් කියනවා නැත්නම් හතුරු. සතුරා කවදාවත් මේ යහපතක් කරන්නේ නැහනේ. අයහපතක්මයි කරන්නේ. අන්න එහෙම ජීවිතේට වදයක්ම කරදරයක්ම වෙන අර්ථයෙන් තමයි මේ වචනේ යොදලා තියෙන්නේ. මේ ඔබ හඳුනාගත යුතු ඔබෙන් ඉවත් යුතු දහම් කාරණා පිළිබඳව. අතෝ සිතෙහි අටගත්තා වූ සතුරෙක්. ඊළඟට වදකා. ඒක ඔබට තේරෙනවා. වදකයා ඉතින් වද දෙන්නමනේ බලන් ඉන්නේ නේ. එහෙනම් ඔබ මානසික වශයෙන් වදයට කරදරයට මානසික වශයෙන් නෙවෙයි ශාරීරික වශයෙන් ජීවන නවසා ගැනීම වලට සිර දඬුවම් වලට එල්ලා මැරීම් වලට අත්පා ඛණ්ඩණයට ඒවා ඒ සේරමත් කායික වශයෙන් ඔබට හිමිවන්නේ මේ ඇදලත ඉන්නා වූ මේ වදකයා ඔබට නියම කරන වැඩ කරන්න ගියාපහම අන්තරා වදකා අන්තරා පච්චත්තිකා. ඔක වර්තමානයේට සම්පත් ගලපලා තියෙන්නේ මම හිතන්නේ පසමිතුරෝ කියලා. ඒ කියන්නේ මිත්‍ර ස්වරූපයෙන් හිටියාට හතුරු කියන එක. විරුද්ධවාදියෙක් කියන එක. මෙන්න මේ විදිහට මේක ජීවිතය තුළ දකින්න නැතුව ඒ මොහොතේ සිතේ හටගන්නා වූ හැඟීම් වල පවතිනා වූ ගති ලක්ෂණ ටිකක් තමයි මේ පෙන්වන්නේ 5ක් විතර. මලකඩයෝ අමිත්‍රයෝ සතුරෝ වදකයෝ පසමිතුරෝ මේ ඒ ගති ලක්ෂණ හඳුන්වන්නට සමාජයේ පවතින වචන වලින් කරන ක්‍රියාකාරකම් ඔස්සේ දක්වා තිබෙන අර්ථය. අද අපි කතා කරන්නේ එක්කෙනෙක් ගැන විතරයි. අනිත් අය ගැන පස්සේ කතා කරමු අපි. ඊට පස්සේ දෙවෙනි පියවරට එනවා. ලෝභෝ භික්ඛවේ අන්තරා මලා අන්තරා අමිත්තා අන්තරා සපත්තා අන්තරා වදකා අන්තරා පච්චත්තිකා. අන්න. එතකොට ඒකට පැවිද්දද ගිහි බවද ස්ත්‍රීද පුරුෂද කියලා කතාවක් පෙන්වන්නේ නැහනේ. මිනිස් සිතෙහි ඔබට ඕන නම් ඔබෙහි. ඔබට ගැලවෙන්න ඕන නම් ඔබෙහි සිතෙහි බලන්න ඕන. අන්න එහෙමයි මේවා පොදු ධර්මතා බවට පත් වෙන්නේ. එතකොට ලෝකේ කොතනක හිටියත් ගිහි පැවිදි කොතනක හිටියත් මේ ගති ලක්ෂණ ඔබ රෝපණය කරනවා නම් පෝෂණය කරනවා නම් භාවිතා කරනවා නම් ඔබ ඇතුලේ ඔබට වද දෙන්නා වූ කාරණා 5 දෙනෙක් ඉන්නවා. අතක තියාගන්න ඕන කාරණාව. දැන් මේක කතා කරන්නේ ඒ මොහොතේ උපන් හැඟීමක් තුළ වීමයි විශේෂත්වය. නමුත් අපිට මේ සම්ප්‍රදායික ධර්මදේශනා තුළ හුරුුනේ ජීවිතය තුළ බලන්න. නැත්නම් ධර්ම ශ්‍රවණයක් තුළ බලන්නේ අනුන්ගේ සිද්ධියක් තුළ. එදා ඒගොල්ලොන්ගේ සිත්ති සිදුනා වූ සිද්ධියක් විවරණය කරන කතාන්තරයක් විදිහට. සුනීතගේ සෝපාකගේ හරි කාගේ හරි. අන්න එහෙම අතීත සිද්ධියකට සවන් දී එය තලු මරණාර්ථයෙන් නොබලා මේ කියන ධර්මතා ඔබ ළඟ තියෙන දේවල් වශයෙන් දැකලා ඔබෙන් මේවා ඔබ තුළ මේවා වර්ධනය වෙන හැටි ඔබ තුළ ඔබ මේවාට වසඟ වෙන හැටි සහ ඔබ මෙයින් මිදීමේ අවශ්‍යතාවය තමයි තේරුම් ගන්න ඕන. එතකොට ඒක ඒ කියන හැඟීම තියෙන මොහොත පිළිබඳව තේරුම් ගන්න ඕන කාරණයක්. එහෙම මොහොතින් මොහොත කටයුත්තක් කරුණාම ඒක ජීවිතේ එකක් වශයෙන් ගන්න බෑ. ජීවිතේ කයක් වශයෙන් එකක් වුණාට
සිත වශයෙන් ගත් කල සිත මොහොතකින් මොහොත වෙනස් වෙන එකක්. ඒ මොහොතේ ක්‍රියාත්මක වෙන්නේ ඒ උපන් හැඟීම. මෙන්න මේ හැඟීම් පාලනය කරන්නා වූ වදකයෝ 5 දෙනා තමයි මේ ඔබට වද දුක් ගෙනත් දෙන්නේ කියන එක මේ කියන්න හදන්නේ. එතකොට ලෝභය ඔන්න තනි වචනේ. ඔබ ඔකට ඇල්ම ආසාව කියන අර්ථයක් සඳහන් කරයි. නමුත් මම දකින්නේ බාහිර වශයෙන් පවතින පුංචි දෙයක් මේක කියලා. මම තවත් මේ ලෝභ දේශ මොහ තුන විග්‍රහ කරන වෙනස් සූත්‍රයක තුනේම මූලයන් පෙන්වන්නේ එකක්. බලමු අපි මේ පොත අරගෙන අංගුත්තර නිකායේ ඒකක නිපාතේ තික නිපාතේ මේ පවතින්නේ මේක තිබෙනවා මේක විග්‍රහයක් හොඳට මට අවස්ථාව දෙන්න විනාඩියකට. තීනිමානි වික්කවේ අකුසල මූලානි කතමානි තීනි ලෝභ අකුසල මූලං. අදාළේක විතරක් මම ගන්නේ. මහණෙනි අකුසල් මුල් තුනක් තිබෙනවා. මොනවද? ලෝභය කියන්නේ අකුසල මූලයක්. එහෙම ලෝභය කියලා පාඩම් කරගෙන අකුසල මූලයේ ලෝභය කියලා ලියලියා කියා ඉන්න පුළුවන්. ඔබේ සිත්ති මේක වැඩ කරන ආකාරය බලන්න. යදපි බික්කවේ ලෝභෝ තදපි අකුසලං. යදපි ලුද්ධෝ අபிසංකරෝති. කායන වාචා මනසා තදපි අකුසලං. ඔන්න මොකද ඒ කියලා තියෙන්නේ බලන්න. මහණෙනි යම් ලෝභයක් වේද ඒ අකුසලයකි. ඒ මොහොතේ තියෙන දෙයක් නේ ජීවිතේ පුරාම නෙමෙයි හටගෙන නැසෙන හැඟීමක්. ලෝභයට යටත් වූයේ වස් මුසපත් වූයේ මේක තියෙන අර ලුද්ධෝ කියන එකට ඊට පස්සේ ලුබ්ධ වූයේ කියලා තියෙනවා. යටත් වූයේ අප මෙහෙවන සුළු වූයේ කියන අර්ථයක් නැතුව නිකම්ම ලුබ්ධ කියලා ගත්තාම අරටත් වඩා තේරෙන්නේ නැති එකක්. කයින් වේවායි වචනෙන් වේවායි සිතින් වේවායි යමෙක් යමක් පිළිවෙල කරන්නේ නම් ඒවාද අකුසල්ය. එතකොට ලෝභය පාලකයා වශයෙන් අරගෙන කයින් වචනෙන් සිතින් යමක් කරනවා නම් ඒ සියල්ලත් ඔබට දුක් දෙන දුක්ඛ මූලයන් සකස් වෙනවා. දැන් කරන වැඩ ටිකක් අරගෙන බලන්න එතකොට තේරෙනවා. යදපි ලුද්ධෝ ලෝභේන අභිභූතෝ පර්යාදින්න චිත්තෝ පරස්ස අසාතා දුක්ඛං උපදහති. වදේනවා බන්දේනවා ජානියාවා ගරහායවා පබ්බාජනායවා බලවම්හි බලත්දෝ ඉතිපි තදපි අකුසලං. ඉතිස්ස මේ ලෝභජා ලෝභ නිදානා ලෝභ සමුදයා ලෝභ පච්චයා අනේක පාපකා අකුසලා ධම්මා සම්භවಂತಿ. ඔන්න මේ විග්‍රහය ලෝභය සම්බන්ධයෙන් තේරුම් ගන්න. මේක සිතට ආපුවම කරන්න හදන වැඩ ටිකක් තියෙනවා. එතකොට ඒ මොහොතට ඔබව පාලනය කරනු ලබන්නේ බාහිර බලවේග නෙමෙයි මෙන්න මේ චිත්තාභ්‍යන්තරය ඔබේ මේ වන විටත් ඇතුළත් වී පෝෂණය වී වැඩමින් පවතිනා වූ මේ දුෂ්ට බලවේගය. ඔබ නෙමෙයි. මම පහුගිය කාලේ පැහැදිලි කළේ මේ ප්‍රාණාපකරුවෙක් කියලා. මේ හැඟීම් වලට මොසපත් වූ මිනිසා ඒ හැඟීම් වල ප්‍රාණාපකරුවෙක්. රූකඩයක් වගේ නටනවා ඇරුණාම ඒ හැඟීම් මේ තරම් බලවත්. බලමු මොකද්ද මේ ඉතිරි තියෙන්නේ. ලෝභයෙන්ට බැසගත්තේ ලෝභයෙන් මඩනාලද්දේ ලෝභයෙන් ගත් සිතැත්තේ බලවත්වෙමි බලයෙන් අත්ති ඇත්තෙමි. අන්න යම් කිසි විදිහට ඔබ අන් අය මත නිල බලය නෙමෙයි මේ කතා කරන්නේ. ආයතනයක නිල බලයක් තියෙනවා. ඒ වගේම ආරක්ෂක හමුදා නිල බලයක් තියෙනවා. ඒ නිලයට යටත් වෙන්න ඕනනේ. නමුත් මේක එහෙම නෙමෙයි. මේ හැඟීම විසින් අන් අය බලෙන් යටපත් කරන්න දරන උත්සාහයක්. සමහරට මම දන්නවා ඔබ දන්නේ නැහැ කියන අර්ථයෙන් ගුරුවරයාව ශිෂ්‍යයාව යටපත් කරනවා කියන වෙන්නත් පුළුවනි.
දැන් ගුරුවරයා ශිෂ්‍යයා බලාපොරොත්තු වෙන්නේ ගුරුවරයාගෙන් ආදරය. එතකොට තමයි ඔහු ඉගෙන ගන්න. නමුත් ඔහුට දැනෙනවා තර්ජනයක් බලපෑමක්. ඒ කියන්නේ ගුරුවරයා හොඳ හිතින් නෙවෙයි ඉන්නේ. එතකොට ඒක දරුවට දැනෙනවා. ඒක තමයි මේ පෙන්නන්නේ. ඒ වගේ අනිත් කාරණාවලදීත් ඒක යම්කිසි තර්ජනයක් බලපෑමක් යටත් කර ගැනීමක් මම කියන විදිහට ඉන්න ඕනෑ කියන අදහසක් තියෙන එක මේ පෙන්නන්නේ. ඒ වගේම අන් අයට මේ මුසපත් වුණ පුද්ගලයා මෙරමාහට කියලා මේකේ තියෙන්නේ ඔය මෙරමාහ කියන්නේ තමා මෙරමා කියන පදනේ පාවිච්චි කරන තමා අනුන් කියන අර්ථයෙන්. ඒ නිසා ඒක මෙරමා කියලා ලියන්නේ නැතුව මං කියන්නේ අන් අයට කියලා ලියලා තිබුණා නම් තේරෙනවයි කියලා. වදෙන් වේවායි බන්ධනෙන් වේවායි. අන්න බලන්න කාරණාව. වද කරන්න හෝ වද බන්ධන කියලා කියන්නේ. කරදර හිරිහැර කරන්නට. අන්න ලෝභය ඇතුලේ තියෙනකොට කරන්න හදන වැඩ තවත් අය සඳහා. ඒ වගේම තවත් වචනයක් තියෙනවා. බලන්න මේක සර්ව ස්වහරණයෙන් වේවායි. ඔන්න මම කියන්නේ ඒක තමයි පාලියටත් වඩා තේරෙන්නේ නැති જાති තියෙනවායි කියලා. දැන් මොකද්ද මේක සිංහලට පරිවර්තනය කරන්න ඕන? සියල්ල Tamanගෙන් අහිමි කිරීමට සර්ව ස්වහරණය. එතකොට යම් දෙයක් යම් කෙනෙක් සතු දේවල් ඔවුන්ගෙන් අහිමි කර උදුර ගන්න. නීතියෙන් බලයෙන් දේශපාලන බලයෙන් එබඳු බලය දීමෙන් කෛරාටික ප්‍රයෝගයෙන් යන්ත්‍ර මන්ත්‍ර ගුරුකම් කිරීමෙන් තව එහාට එකක් තියෙනවා. ගර්හායෙන් ගැරහීමෙන් වේවායි ගමින් හෝ රටින් එළවා දැමීමට. මේක තියෙන්නේ ගැමින් හෝ රටින් නැගීමෙන් ඔන්න වචනේ. ඒක ඉන්න තැනින් පන්නා දැමීමට. එහෙම නැත්නම් තවත් වචනයක් තියෙනවා. අවිද්‍යාමාන දෝෂයකින් දුක් උපදවාද. අන්න අවිද්‍යාමාන දෝෂයක්. කොහොමද අවිද්‍යාමාන දෝෂ? හොර පෙස්සමක් ගහලා බොරු පෙස්සමක් ගහලා ස්ථාන මාරු කරනවා වැඩ තහනම් කරනවා. කොහාට හරි ගිහින් මොනවා හරි බන්ධන කියලා කතා කරන හදිවින කුණියම් කරලා ලෙඩ කරනවා. ඒක බලපෑවෙන්නේ නැති වුණාට හිතින් ලෙඩ වෙනවා. අන්න ඒ වගේ අඩපඩ කිරීම. අදෘශ්‍යමාන දෝෂයක් වේ. නොපෙනෙන විදිහකින් වසවිසදීමක් වෙන්නත් පුළුවනි. අන්න මිනිසාව නොමිනිස්කම් වලට මෙහෙවන්නා වූ Taman පිටපස දුක්ගෙන දෙන්නා වූ මෙන්න මේ හේතු මිනිස් සමාජයේ මිනිසා භාවිතා කරනවා. මේ ලෝභය විස්තර කරන්න තියෙන කාරණා ටිකම තමයි ද්වේෂයේ මෝහයටත් තියෙන්නේ. අර හිංසා කියන එකට තව ටිකක් අවිදරීම මරන්න හිතීම කියන අර්ථයක් තියෙනවා අරුණාම මරීම කියන අර්ථයක් අරුණාම මෙන්න මේ ඇතුළත පවතින ආ වූ හැඟීම් ටික ඒ මොහොතේ එකතු වී උත්සන්න වී ඔබ රූකඩයක් වශයෙන් පාලනය කරනවා. මෙන්න මේ මිනිසා නටවනු ලබන්නා වූ මේ බලවේග තුන සමාජයට සහ මිනිසාට අතිශයින් අහිතකර දුක්ගෙන දෙබැවින් තථාගතයන් වහන්සේ මේ තුන් දෙනාගෙන් ජීවිතය නිදහස් කරගන්නට බණ කියලා තියෙනවා. අපි එක පැත්තකින් තියලා දැන් ඊට පස්සේ මේකේ අදාළ ගාථා තුනක් තියෙනවා. මේ ගාථා තුන ඔස්සේ අපි යන්න ඕන. මතක තියාගන්න වදයට බන්ධනයට සියල්ල අහිමි කිරීමට ගමින් රටෙන් එළවා දැමීමට බල පැතිරීමට සියල්ල අහිමි කිරීමට යන්ත්‍රමන්ත ගුරුකම් කළා අඩපණ කිරීමට ඔබ එහෙම කරනවා නම් ඔබට මොකද්ද හිතෙන්නේ? මම ඔක ලේසියෙන් හරින්නේ නැහැ කියලා අන් පුද්ගලයා කරදරයක් වදයක් දෙන්න නේද? ඒකකවත් ආදරේ තිබුණාද මේ කරන්න හදන වැඩවල? තමන්ටත් අනුන්ටත් අහිත පිණිස අවැඩ පිණිස මේ චිත්තචෛතසික විසින් ඔබේ කය වචන මෙහෙවනවා. දැන් අපි ඒක කරන හැටි ඊළඟට බලනවා. ගාථා තුනකින් තියෙනවා ඒක කරන හැටි ප්‍රතිඵල මෙදෙන හැටි.
අනවර බුදු දේශනාව තියෙන ආකාරය බලන්න. පළමුව උන්වහන්සේ පහළ වෙනකොට මිනිසා අමාරුවේ වැටිලා ඉන්න හැටි පෙන්නනවා. ඒකේ විපාකත් පෙන්නනවා. මෙන්න මේක තමයි මේකෙන් ලැබෙන. නමුත් මේකෙන් ගොඩ එන්න පුළුවන්. මෙහෙම ගොඩ එන්න. අනත්ත ජනනෝ ලෝභෝ චිත්තපකෝපනෝ භයං අන්තරතෝ ජාතං තං ජනෝ නාව බුජ්ජති. ඔන්න පළවෙනි කාරණාව. ජනනය කරනවා කියන එක තේරෙන්න ඕනේ, හට ගන්නවා. අනත්ත කියන්නේ අනර්ථයක්. එතකොට සිත්හි අනර්ථයක් ජනනය කරනු ලබනවා ලෝභය විසින්. එවිට ඒ සිත මොකද්ද කරනවා කියලා පෙන්නන්නේ ප්‍රකෝප කරනවා කියන අර්ථය තේරුම් ගන්න. ප්‍රකුපිත කියන වචනේ මේක පැහැදිලි කරනවා. ප්‍රකෝපනෝ කියන එක නැත්නම් කලඹවනවා, නොසන්සුන් කරනවා. ඔය hina වෙලා ලෙන්ගතුකමින් ඉන්න අදහස වෙනුවට මොහොතකින් යකෙක් බවට පත් කරනවා. බයං අන්තරතෝ ජාතං. ඇතුළත බයක් හට ගන්න බවක්. තමන්ගේ හිත තුළ උපන්නා වූ ලෝභය බියට හේතුවේ යයි. බයං අන්තරතං. ඔහු තං ජනෝ නාව බුජ්ජති. දුකට හේතුවේයි තං ජනෝ. ඒ වැඩෙන් කටයුතු කරපුවාම තමන්ට දුකටපත් වෙනවායි කියන එක මේ අන්ධයා දන්නේ නැහැ. ලෝභයෙන් අන්ධ වෙලා ඉන්නේ. මුසපත් වෙලා ඉන්නේ. අන්න දරුවට නැති වුණාට එතනින් එහා පැත්තට මේ සමාජයේ අපේ වවුදියු තැන් පටන් නින්දට යනතුරු ක්‍රියාකාරකමක් තියෙනවා. මවගේ ක්‍රියාකාරීත්වය, පියාගේ ක්‍රියාකාරීත්වය, සේවකයාගේ ක්‍රියාකාරීත්වය, ස්වාමියාගේ ක්‍රියාකාරීත්වය. ක්‍රියාකාරකම් පාලනය කරන්න බුදුරජාණන් වහන්සේ යන්නේ. සමාජයට අවශ්‍ය නම් යහපත් ක්‍රියාකාරකම් තියෙන්න වෙනවා. ක්‍රියාකාරකම පාලනය කරන්නට ඇතුළට රින් ගන්නා වූ මේ හතුරා විසින් විශාල අනර්ථයක්. බලමු ඊළඟ ගාථාවෙන් මොකද කියලා තියෙන්නේ කියලා. ලුද්දෝ අත්තං නජානාති ලුද්දෝ ධම්මං නපස්සති. අර ලුද්දෝ කියන්නේ අර ලෝභය කියන එකෙන් මුසපත් වීම කියන එක. වහල් වීම, අන්ධ වීම. දැන් අන්න ඒ මොහොතට කල යුත්ත නොකල යුත්ත හරි වැරදි සාධාරණය මොකක්වත් පේන්නේ නැතුව යනවා. අත්තං නජානාති අර්ථය ධම්මං නපස්සති. ඔහුට සද්ධර්මයක් පේන්නේ නැහැ. මොකද මේකෙන් අන්ධ වෙලානේ. ධර්මය කියන්නේ බණපතක් පේන්නේ නැහැ කියන එක නෙවෙයි එතන. ඔය සිතේ පවතිනවා සාධාරණී කියලා එකක්, ධර්මයේ කියලා එකක්. එය වැසී යන මොහොත නෙමේ ලුබ්ධ වුණාම, මොසපත් වුණාම. දැන් ඊළඟ වචනෙන් ගන්න අන්දන්තමං තදා හෝති යං ලෝභෝ සහතේ නරං. නරං කියන්නේ මිනිස්සෙයින්ටනේ. යම් කිසි නරයෙක් නැත්තම් මිනිස්සෙක් මේ කිස් ලෝභයෙන් මොසපත් වූයේද සහතේ. කවුද ඔහු? ඇස් පේන්නේ නැති කෙනෙක්. බාහිර ඇස් නෙමෙයි. කල යුත්ත නොකල යුත්ත දුරදිග මෙලොව පරලොව පේන්නේ නැති කෙනෙක්. අන්න ඒකයි ඒ අන්ධභාවය. ඒකල්ලි ඔයාට මහා ඝන අන්ධකාරයක් වේ. අන්දන්තමං. ඒකට තමයි විද්‍යා අන්ධකාරය කියලා කියන්නේ. එතකොට මෙම ගාථා දෙක මිනිස්චින්ත సంతානයේ එක ක්‍රියාකාරීත්වයක් විවරණය කරන දුක්ඛගාමී ප්‍රතිපදාව විවරණය කරන අරුතක් පෙන්වන්නේ. දැන් මේ කියන කාරණා තිබෙනවද? වදයට, බන්ධනයට ඔබ හෝ අනිත් අය හෝ වරදක් නැතිව නැති වරදි පටෝලා බන්ධනාගාරගත කිරීම, සිරවලට යැවීම පැමිණිලි තිබෙනවද? ගහලා ඇවිදින්
තමන්ට ගැහුවයි කියලා පොලිසියට පැමිණි කරලා ස්පිරිතාලේ නතර වීම තියෙනවද? විත්තිකරුවා තමයි කල්තියා පොලිසියට ඇවිත් පැමිණිල්ලක් කරලා ස්පිරිතාලේ නතර වෙන්නේ. පැමිණිලි කරන්න ඕන කෙනා නෙවෙයි. එහෙම ක්‍රියාකාරකම් තියෙනවද බලන්න මේ සමාජයේ. යම් කිසි පුද්ගලයෙක් දුක් මහන්සි වෙලා දියුණු වෙලා ක්‍රියාවක් කරන් ඉන්නවා. මේක ඇහැට නිකන් කටු අනිනවා වගේ. ඉතින් මොකක් හරි බොරුවක් හදලා පෙස්සමක් ගන්නවා. එක්කෝ රැකියාව ලැබෙන්නේ නැහැ, නැත්නම් උසස් වීම ලැබෙන්නේ නැහැ, නැත්නම් දෙන්නේ නැහැ. සැක කරලා. ඔය ලියන්නේත් සමහර විට බොහොම රාජහිතයිසී භාවයකින්. මේ කියන පුද්ගලයා මේ අදාළ තැනට આવොත් රටම විනාශ කරගන්න පිළිලයක් බව වශයෙන් පෙන්නලා. දැන් ඔහු දන්නවා නම් මේ වැඩේ කලේ බොරුවක් කියලා Taman කලේ ලෝභයෙන් කියන එක. එතකොට මේ පව් නේද කරන්නේ? හොරපෙස් සංගහන අය, අන් අය විනාශ කරන්න අන්තර්මන්ත ගුරුකම් කරන අය, තොවිල් පවිල් කරන අය, ගමින් බැහැර කරන්න බැරිනවත් බැහැර වෙන්නයි කියලා නූල් පන්නන අය, නැත්තම් ගහක කොලයක් ගැට ගහලා බය කරන අය, බලපවත්තන එක. එතකොට බොරු සාක්කි දීම තුලින් වදයට බන්ධනයට ඒ කාලේ නම් ඒක වදේ සමහර රිස් වදේ බන්ධනාගාරකට ගත කිරීම ආද කසපහරින් තැලීම නැත්නම් තව මොනවා හරි දඩ. එහෙම නොකල වැරදකට පටලවලා ඔහු දුක් විඳිනවා දැකලා සතුට වෙන්න පුළුවන් නම් දැන් මොකක්ද ඒ කරලා තිබෙන්නේ? ඒකට පින කියලා කියනවා. ඒ සතුට නෑ කාලකන්ණි සතුට ඒක. එතකොට අන්න ඔබව ඔබේ කය වචන බුද්ධිය සියල්ල ලෝභය විසින් මෙහෙවූ හැටි. එනිසා මා දකින්නේ ධර්මදේශනාවක් කියන්නේ කැඩපතක්. කැඩපත තුල පේන්නේ කැඩපත නෙමෙයි ඔබ. දැන් මේ මූර්තිමත් කරන්න උත්සාහ කරලා තිබෙන්නේ. පෙන්වන්න හදාන්න උස්කාරලක් තියෙන්නේ ඔබ කවුද? අන්න ළමා කාලයේ පහු වෙනකොට අවදි වූ තැන් පටන් නින්දට යනතුරු මේ හැඟීම ආවොත් මේ කියන ක්‍රියාකාරකම් කරන්නට ගියොත් එතකොට මොහොතක් පාසායට එකතු වීම තුළින් මම වෙන්නේ ඔබේ කය නෙවෙයි. ඒ කයේ මමත්වයේ තියාගන්න ලෝකෙට. ඒ හැමෝටම අනන්‍යතාවයක් තියෙනවානේ. මේ ලෝභ හැඟීම විසින් මෙහෙවන විට ඔබේ කය වචන මෙහෙවන්නා මමයි. එතකොට ලෝභය මම. අන්න එහෙමයි ඒක තේරුම් ගන්න ඕන. එතකොට එහෙමනම් මේ ලෝභය හොඳ වෙස්බුණක් හරි හොඳ ඇඳුමක් හරි ඇඳගෙන වෙස් වලාගෙන ඒත් ඇතුළතින් ලෝභය නරකයක් නමුත් හොඳ මූණක් ඇඳගෙන ඔබව මෙහෙවනු ලබනවා යහපත් පැත්තට කියලා යහපතක් සලසන පැත්තට කියලා. එතකොට ඒ මොහොතේ ඔබට මේ කියන අත්තං නජානාති ධම්මන්න පස්සති අර්ථය තේරෙන්නේ නැහැ කියලා දෙන්න හැදුවට ධර්මයක් දකින්නේ නැහැ. හන්දයත් මහා අන්ධකාරයකට මෝහාන්ධකාරය. ඒ මෝහාන්ධකාරය තමයි ලෝභය මම කොට ගත්ත ලෝභ මෝහ. ලෝභය මම කොට ගත්ත එක. දැන් මේ කාටද බණ කියලා තියෙන්නේ? වනාන්තර භික්ෂුන්ටද? පමණක්ද? පූජ්‍ය පක්ෂයට සඳහා පමණක්ද? නෑ, උන්වහන්සේට සමන් දෙන සමස්ත සමාජය සඳහාම. ඒ සමස්ත සමාජයේ ඉවත් වෙන ඕනෑ කෙනෙක් ඉහාත්ම වශයෙන් මේ මානසික දුක් විහරණයෙන් මිදලා ඉන්න කැමති නම් පාරලෞකික හේවත් පරලෝ වශයෙන් මිනිස්කම අහිමි වෙන ගමනක් හදාගන්න අකමැති නම් මෙන්න මේ හැඟීම් විසින් මෙහෙවන ක්‍රියාකාරකම් වලින් වළකින්න ඕන කියලා පෙන්නනවා. නමුත් සමාජය සකස් වෙන්නේ මේවා කරන්න. බෞද්ධ වේවා අබෞද්ධ වේවා වෙනත් රටක වේවා වුන් මේ හැඟීම් වලට හල්බී කටයුතු කිරීම තමයි කරන්නේ.
එතකොට කරන්න මොකද වෙන්නේ? එන්න බලවත් වෙනවා. දැන් බලන්න මේකේ අයිතියක් නැති දෙයට හොරොප්පු ලියා ගත්තොත්, අයිතියක් නැති දෙයට බොරු අයිතියක් කිව්වොත්, එහෙමත් නැත්නම් දැන් මාංශ ලෝභය සඳහා ගන්නකෝ සත්ව ඝාතනය කියන එක. එතකොට අර ඒ ජීවිතේට වදයට බන්ධනයට ලක් කරන්නේ මොකටද? මාංශ ලෝභය සඳහා. ලෝභයේ මාංශ කෑල්ල දාලා. අනේ විදිහට ඒ පංචපාපයේ ඇතුළෙම තියෙනවා එතකොට ලෝභය. ක්‍රියාව නෙමෙයි. ඒකෙන් කරන්න හදන්නේ අයහපතක්. ප්‍රාණ ඝාතයක් වුණොත් ඒ සතාට යහපතක්ද? නැහැ. ඒකෙන් ඔහු බලාපොරොත්තු වෙන්නේ මාංශ භක්ෂණයනේ. ඒකට මාංශ ලෝභය. හොරකම් කරපුවම අයිතිකරුවාට අයහපතක්. ඔහුට ඒකෙන් ලැබෙන සම්පත පිළිබඳව ලෝභය අහිමි කරගත්තා. අර සර්වස්වහරණය. ඒ අර හොරකම් කිරීම කියන වචනේ වෙන්න ඇති සර්වස්වහරණය සියල්ල ඔහුගෙන් අර ගැනීම. එහෙම මහා පාරට බස්සන, හිඟමනට පත් කරන, ඒක කරලා hina වෙන අය ඉඳලත් තිනවා. අදත් ඔය යంత్ర මන්ත්‍ර ගුරුකම් වල එහෙම ඉල්ලනවා. මට මතකයි අර මේ ඒක කතාවක තියෙනවා මේ මෙන්න මෙහෙම දෙයක්. එක්තරා ස්වාමි පුරුෂයෙක්ගේ බිරිඳ මිය යනවා. දැන් ඉතින් බිරිඳ මිය යාම පිළිබඳ දුකටපත් වෙලා ඉන්නවා. දැන් බිරිඳට කරන්න පුළුවන් දේ පින් දෙන එක තමයි. ඉතින් දේශකයන් නැත්නම් වික්ෂුන් වහන්සේ නමක් වෙත ගිහින් පින් අනුමෝදන් කරන්න කිව්වහම ඉතින් එයාට නම් විතරක් නෙමෙයි පින් කැමති හැමෝටම අනුමෝදන්. මට හැමෝටම දීලා බෑ, මගේ බිරිඳට විතරයි දෙන්න ඕන කිව්වයි කියනවනේ. අන්න ඒ වගේ ආත්මාර්ථය. අර පසුගිය කාලෙක මම තව කතාවක් කිව්වා. කණ්ඩායමක් සැලසුම් කරලා විශාල හොරකමක් කරලා මේ වරු ටිකත් අර යන ගමන් දෙවියන්ට බාරයක් වෙලා යනවා. අනේ හොරකම අල්ලලා දෙන්න එපායි කියලා. හොරකම කරන්න හොඳයි. දෙවියොත් ඉත් එක් කරගන්නවා. ඊට පස්සේ හොරකමේ මේ සාකිකරුවෙක් කරගන්න, වැරදිකරුවෙක් කරන්න. දෙවියන්ට පවරන වැඩ. දෙවියෝ ඉන්නවා නම් හරි, දෙවියෝ සැබෑ නම් හරි මේවත් කරනවද කියන තමයි මට ප්‍රශ්නේ. මේවත් කරන දෙවියෝ ඉන්නවද කියලා දේවාලවල. මේ හොරු ආරක්ෂා කරලා දෙන තුට්ටු දෙකේ මේ අල්ලසකට එහෙම අන්ධ දේව විශ්වාසයක් රටේ තියෙනවා. අබෞද්ධීන් ගැන කවර කතාවද? බෞද්ධීන් තුලත්. නමුත් දේව සංකල්පය කියන්නේ මිනිසුන් වශයෙන් ඉඳලා ඉහළ දාණයෙන් සීලෙන් කයෙන් චුත වුණාම කනකයක් ගන්න බැරි වුණා ඕපාතික ලබන්නා වූ පින පමණක් භුක්ති විඳින සතුටුදායක ලෝකයක්. දෙවියන්ට එතකොට හොරුන්ට දඬුවම් කරන්න ආහාර මෙහි ලෝභ දේශ මහා පාවිච්චි කරන්න බැරි කට්ටියක් නේ බුදුදහම ඉගැන්වීමට අනුව පලිගන්න. එතකොට ඒක ආය වෛරයනේ. ඒ නිසා එහෙම දේවල් කරනවා නම් මම දකින්නේ දෙවියෝ නෙමෙයි යක්ෂයෝ. දේව නම දාලා තිබුණාට. ඔය මට සමහර තැන්වලදී හමු වෙනවා ඔය අනාවැකි එහෙම නැත්නම් ඒ වගේ ආවේශයෙන් කියන කතා. අහපුවාම කවුද දෙවියෙක් කියලා කියන්නේ. හැබැයි එතන ඉඳලා කියලා තියෙන බොරු ඔක්කොම ටික. ඒ කියන්නේ പ്രേත කියන කොට්ටාසය දේව කියන වචනේ අරගෙන බොරු කියනවා. දෙවියෝ බොරු කියන්නේ නැහැ. මෙන්න මෙහෙම මේක මේ ජිත්ත අභ්‍යන්තරයේ සමග කලකරන පිළිසඳරක්. චිත්ත අභ්‍යන්තරයේ පිළිබඳ අවධානයක්. චිත්ත අභ්‍යන්තරයේ පරාජය කිරීමට තියෙන යුද්ධයක්. දැන් ළමා කාලයේ සිට මහලු කාලය දක්වා මේකට ඉඩ දුන්නොත් ඔබ බෞද්ධ වේවා, අන්‍ය ආගමික වේවා, අගියෝ පැවිදි වේවා, ඔබ අනුසෝතගාමී ප්‍රතිපදාවේ, වර්ධනීය ප්‍රතිපදාවේ, ලෝභය මොහොතින් මොහොත බලවත් කරන ප්‍රතිපදාවේ තවදුරටත් අන්ධභාවය වැඩි දියුණු කර ගන්නවා. මන්දයත් අර මගේ උදාහරණ වලින් කැටේට කාසි දිනපතා බහලාන විට කාසි අගී ඉහළ යන්නාසේ නැවත නැවත භාවිතා කිරීමෙන් ඒ ලෝභය නැමැති වමත්වයේ බලවත් වෙනවා. දරුවන් තුළට වඩා තරුණයන් තුළ, තරුණයන්ට වඩා මැදිවිය තුළ, මැදිවියට වඩා මහල්ලන් තුළ, පෘථග්ජන සමාජය තුළ මෙන්න මේ ප්‍රමාද විහරණය සමාජය තුළ අපි ස්ත්‍රී පුරුෂ ගිහි පැවිදි බේවෙන්තරව පෘථග්ජන භාවය තුළ දකිනවා. අවස්ථා උත්පාදනය එකම තැනක නෙවෙයි.
බිරිඳට එක තැනක, සැමියාට එක තැනක, ගොවියාට තව තැනක, වෛද්‍යවරයාට තව තැනක, හෙදියට තව තැනක, රෝගියාට තව තැනක, රජයේ සේවකයාට තව තැනක. අනේ වගේ අදාළ තැන්වලදී තමයි මේ සැඟවී සිටින්න එළියට ඇවිදින් මෙහෙම කරන්නයි කියලා හැඟීම් වලට ඔහු වසඟ කරගෙන හැඟීම් වසඟ වූ කෙනෙක් වශයෙන් ඔහු අර ජීවන නම් වූ මේ රංග බණ්ඩලේ රංගනා නළුවෙකි මොහු සිහි විකලේ. අපේනේ ගීපද. සියල්ල පාඩම් කරන්න නැති වුණාට අදාළ තැනට ගාථා පදේ මතක් වෙනවා, ගීපදෙත් මතක් වෙනවා. දැන් අපි මේ කතා කරන පැත්ත තවම කතා කළේ වැඩෙන පැත්ත. දැන් මේක නෙමෙයි, ඊට පස්සේ මේක ඊළඟ ගාතාව තමයි අපට අවශ්‍ය එක. මේ දැන් මේ පෘථග්ජන පුද්ගලයාගේ සමාජයේ ඔහු විසින් ඔහු ලෝභයෙන් මුසපත් වීම තුළ ඔහු මේ සමාජයට කරන හානි පෙන්වන්නේ. එතකොට එයින් මෙයන්ට සිදු වුණොත් එහෙම ලෝභ දේශ මොහ මූල වලින් නියත වශයෙන්ම මිනිස්කම නම් අහිමි වෙනවා. හම්බ වෙන්නේ සෝකායස්ස වේදෝ පරම්මරණ දුක්ගතින් උප්පජ්ජති. මෙන්න මේ ගති ලක්ෂණය ජීවිතෙන් ඉවත් කොට දැමීම වෙන මොකුත් නෙමෙයි. ලෝභක්ඛය නිබ්බානං. අන්න මේක ක්ෂය කරන්නේ කොහොමද? ඒක තමයි බුදුන් වහන්සේගේ හඳුන්වා දීම. එන්න නොදී පුළුවන්ද, හංගලා පුළුවන්ද, මග ඇරලා පුළුවන්ද, නැත්නම් ඒකට ක්‍රමයක් තිබෙනවද? ඊතුරු කාලය කැප කරන්නේ අපි විදර්ශනාවෙන් ඒක කරන ආකාරය හොයාගන්න. කතාවත් කියලා අපි අර්ථ විග්‍රහයට යමු. යෝච ලෝභං පහන්ත්වාන ලෝභ නෙය්යේ නලුබ්බති. ඔන්න කරන්න ඕන වැඩේ තියෙනවා. ලෝභෝ පහියතේ තම්හා උදබින්දුව පොක්කරා. ඔය තියෙන කොලයක් අගින් වැටෙන වතුර බින්දුව වැටෙන්න ගොඩක් වෙලා යනවද? මොහොතකින් සිදුවෙන දෙයක් නේද? එතකොට මේ ක්‍රියාකලාපය මොහොතකින් කරන්න ඕන දෙයක් වශයෙන් පෙන්ලා තියෙනවා නේද? ඒ මොහොත කවදාවත් අතීතේ උදා වෙයි කියලා හිතෙනවද? අනාගතේ උදා වෙයි කියලා හිතෙනවද? මේ මොහොත හැම විටම වර්තමානයේදී. හැබැයි වර්තමාන මොහොතට මේක එන්න ඕනේ. යෝච එකත් හොඳ වචනයක්. යෝ බික්ඛු ලෝභං පහන්තාන කියලා තියාවේ. ඔක භික්ෂුන් වහන්සේලා හඳා විතරක් බාර දුන්නා නම් පයවරවන. යමෙක් ස්ත්‍රී හෝ ගිහි පුරුෂ ගිහි හෝ පැවිදි මේ ධර්මතාවයේ තේරුම් ගත්ත යමෙක් යෝච. එහෙමයි ඒ පදේ දෙන්නේ සර්වනාමයක් වශයෙන්. ලෝභං පහන්ත්වාන තතෙමේ තමන් ලෝභය පහන්ත්වාන නසා. නසන්ට ඕනේ. ඊළඟට ලෝභ නෙය්යේ නලුබ්බති කියන්නේ මොකද්ද? ලෝභ විය යුතු තැන ලෝභ නොවෙන්න පුළුවන්ද? ලෝභ විය යුතු තැන ලෝභ නොවීමෙන් තමයි ලෝභය ඔහුගෙන් ප්‍රහීන වෙලා යන්නේ වතුර බින්දුව වැටෙනවා වගේ. මෙන්න මේ ලෝභ විය යුතු තැන ලෝභ නොවීම තමයි භාවනාව, නැත්නම් විදර්ශනාව. දැන් අන්න ඒක අපේ හිත තුළ අපි විග්‍රහ කරන්න ඕන. අර සම්මුඛ පරීක්ෂණයට කැඳවන විට පිරිසක් වෙලියේ ඉන්නවා. නමුත් සම්මුඛයට එන්නේ එක්කෙනයි. එයා විදිහින් පරීක්ෂා කරලා එයා යනවා තව එක්කෙනෙක් එනවා. පිළිවෙලනේ. අන්න ඒ වගේ මේ වර්තමාන මොහොතට අපේ සිතට එනවා කවුරු හරි. පුද්ගලයෝ නෙමෙයි. ඇසෙන්, කනෙන්, නාසයෙන්, දිවෙන්, කයෙන් ලෝකෙත් එක්කලා සම්බන්ධතාව පවත්තන්ට අරමුණු හට ගන්නවා. ඒ වයින් එන එකක් තමයි මේ කාම විතර්කේ නැත්තම් මේ ලෝභය කියන්නේ.
යමෙක් මින් පෙර මොකද කළේ? මේ හැඟීමට වහල් වූ මොසපත් වූ පුද්ගලයා මම ඕක ලේසියෙන් අරින්නේ නැහැ කියලා ඒක ක්‍රියාත්මක කළා. ඕනෑම පෘථග්ජනයෙක් කරන්නේ ඒක තමයි. ඒකේ වැරැද්දක් තේරෙන්නේ නැහැ. ඔහු ඒ අර පෙන්නපු ගමින් පැන්වීම ඇතුළු කොට ඇති, උරුම කර ගැනීම ඇතුළු කොට ඇති වදවන්දනයට ලක් කිරීම ආදී කටයුතු සඳහා සිත කය මෙහෙවනවා. එතකොට ඔහු මෙහෙවන්නේ ලෝභය විසින් බව දැක්කේ නැහැ. එතකොට ඔහු ලෝභ වඩ්ඩති, ලෝභං වඩ්ඩති, පවඩ්ඩති. ඒක තමයි ප්‍රමාද විහරණය කියලා කියන්නේ. එතකොට ලෝභ විය තැන ලෝභ නොයනවා කියන්නේ මොකද්ද? ඒකෙන් තමයි ප්‍රහීන වෙනවා කියලා පෙන්වන්නේ. අන වර්ධනය වෙන්නේ කොහොමද, ප්‍රහීන වෙන්නේ කොහොමද කියන මේක බුදු සමය තුළ හොඳ දහම් පෙළක්. ඒ මේ ත්‍රිපිටකය තුළ 100,000 වතාවක් විග්‍රහ කරලා තිබෙනවා. නමුත් ඒ විග්‍රහයේ පෙළ තිබෙන්නේ ඔබේ ඇස තුළ, කන තුළ, නාසය තුළ, දිව තුළ, කය තුළ. නැත්නම් ඒ මොහොතේ අරමුණ තුළ. අන්න ඒකේ අර ලෝභයේ වැඩෙන හැටි එක පැත්තකට පෙන්නනවා. ප්‍රහාණය කරන හැටි තව පැත්තකට පෙන්නනවා. ඔබ වැඩෙන හැටි ඉගෙන ගන්න ඒ පෙළ දහමින් ඊට පස්සේ ප්‍රහාණයට පටන් ගන්න. කරක්ෂය කියලා කියන කය. ඡය වෙන්නේ මොනවා කළොත්ද? ඒක වචනින් කියනවා ලෝභ වියුතන, ලෝභ වියුතන, ලෝභ නොවේද කියලා. එහෙම කිව්වට මදි තේරෙන්නේ නැහැ. මේ කොහොමද මේක මේ නොකර ඉන්නේ කියලානේ අහන්නේ. පෘථග්ජන පුද්ගලයාට ඒක පුරුදු කරගත්තාම මේ මොහොතට හිතට ආවහම ඒක මහ විශාල බලවේගයක්. පීඩනයක්. ඒක මුදාහරින්න කියලාමයි කියන්නේ. ගහන්නම හිතෙද්දි පරිගන්නම හිත ලේසියෙන් හරින්නේ නැහැ. අර පෙන්වන්නේ මේ බලවේගය තරම් බලවත්. ඔබව සංසුන්ව තියන්න ලෑස්ති නැහැ. ඒ මොකක් නිසාද? බොහොම කල් ඒට ආහාර දී බලවත් කළ බැවින්. මේ බලවත් වූ අවස්ථාව හිතට හටගන්නවා කාම විතර්කයේ වශයෙන්. දැන් මේක බලන්න ඕන ඇස තුළ හෝ අරමුණ තුළ, ජීවිතය තුළ නෙවෙයි. ඇසෙන් පහළ වෙන අරමුණ තුළ, කනෙන් පහළ වෙන අරමුණ තුළ, නැත්නම් හිතෙන් එන අරමුණ තුළ. එතකොට දැන් මේ අපි මේ කතා කරන්නේ දැන් අවුරුදු 15ක් 20ක් 30ක් 40ක් ගිහින් මේ චිත්තාභ්‍යන්තරයේ ලෝභය බලවත් කර පුද්ගලයාගේ ලෝභය හිතට ආපු මොහොතේදී. අනේ හිතට එන එක තමයි Taman ඇතුලේ තබාගත් එක එනවා. නැත්නම් එන්නේ නැහැ. බලවත් නම් බලවත් උපදිනවා. නැවත නැවත තබන්න බලවත් වෙනවා. යම් මට්ටමක් බලවත් කොට ගත්ත ඒ ප්‍රමාණය එනවා. දැන් එතනදී ඊට පස්සේ දෙදෙනෙක් දෙපිරිසක් අතර ඇති වෙන්නා වූ මේ ක්‍රියාකලාපයේ තවදුරටත් ඔහු බලවත් කරනු ලබනවා. ඒ වැරදි කියලා කියලා දෙන්න, ඒ පව් කියලා දෙන්න, ඒන් වලකින්න කියලා දෙන්නට මුසපත් වූ පුද්ගලයාට අවබෝධයක් නැහැ. අර ඉන්නවා මැරෙනවා පේන්නේ නැහැ කියන්නේ ඒකයි. දැන් මේ පෙන්වන මේ වචනෙන් කතා කරන දේ මේකේ ශාස්ත්‍රීය පෙළක් වශයෙන් නැද්ද? මේ අරමුණ තුළ මේ පවත්තන හැටි. ඔය ඇහැට කනට නාසයට ගැටීමෙන් චිත්තාභ්‍යන්තරයේ තියෙන කාරණේ උඩට එන එකට තරහ එනවා, ලෝභය ඇති වෙනවා, ඊර්ෂ්‍යාව ඇති වෙනවා කියන එක තමයි තින්නන් සංගති පස්සෝ කියන්නේ. Taman ළඟ තියෙන එක එනවා. දැන් එයින් දැවෙන එක තමයි පස්සපච්චා වේදනා කියන එක. ඒ සමග ඒක මමත්වෙන් ගන්න එක තමයි වේදනාපච්චා තණ්හා කියන්නේ. ලෝභය මම වුණා. තණ්හා වුණොත් ඒක අනාගත ඵලයක් උපදින්න හේතු වශයෙන් රැස්වීමට තවදුරටත් හේතු ඉතුරු වෙන එකට කියනවා උපාදාන කියලා. ඒක නැසෙන විට අනාගත ඵලයක් උපදින්න හේතු චිත්තාභ්‍යන්තරයේ සැඟවි නැසෙනවට කියනවා බව. දැන් මෙන්න ලෝභ කළ හැටි. ඔය ලෝභ කරනවා කියන එකේ ධර්මයේ පෙළ දහම. දැන් ලෝභ විය යුතු තැන ලෝභ වුණා. මේකෙන් කියන්නේ. ලෝභ විය යුතු තැන ලෝභ නොවෙනවා කියන්නේ මේක නොකරනවටනේ. ලෝභ නෙయ్యේ. දැන් බලන්න මෙහෙම.
ඔබ යම් කිසි සමාධියක් හදාගෙන ඔබේ ලෝභ දේශ මොහයන් යට කරන සංසුන්ව ඉන්නවා. දැන් මේ ඉගැන්වීමට අරුම ලෝභය දේශේ මොහය ෂය කරන විදර්ශනාවේද ඔබ ඉන්නේ? නෑ ඔබ මග ඇරලා ඉන්නේ. ඒකට බයයි. ඒකට මුණ දෙන්න හැටි දකින්නේ නැහැ. එයින් ගැලවෙන්න හැටි දකින්නේ නැහැ. වෙන් වෙන්න හැටි දකින්න තේරුම් අරන් නැහැ. ඒ නිසා මග ඇරලා ඉන්න කැමතියි. අනෙහිමයි බුදු සමයෙන් පරිබාහිරව එදත් මේක හිතට එන එක වදයක් බැවින් හිතට ආවේ නැත්නම් දුකක් නෑ කියලා හිතට එන්න නොදී වෙනත් සමාධියක් බලවත් කර ගැනීම තුළින් එයින් මගෑරීමේ කලාව ප්‍රගුණ කළේ අත්කලමතාන යෝගීන් විසින්. අදටත් විදර්ශනාමක මුහුණ දී ඉවත් කරගත යුතු කියන එක තේරුම් කරලා දෙන්න බැරි නම් මගාරින්නම තමයි ඉගෙනගෙන ඉන්නෙත් සහ උගන්වන්නේ. බයයි එනවට. නමුත් උප්පන්නං කාවිතක්කං කියන්නේ උපදින්න එපා කියන එකද? උපන්න කුසල් දුරු කරන්න කියලා කියන්නේ උපදින්න එපා කියන එකද? ඉපදුන එකක් නේ දුරු කරන්න තියෙන්නේ. ඉපදුන එකකටනේ එකතු වෙන්නේ නැතුව ඉන්න කියලා තියෙන්නේ. අර මම ඉස්සල්ලා පෙන්නුව එක ඉපදුනා එකතු වුණා. පස්ස කියලා කියන්නේ ඉපදුනා, වේදනා තණ්හා උපාදාන භව කියන්නේ එකතු වුණා. අරක ඉවර වෙන්න පෙර ඒකට එකතු වෙලා පැවැත්තුවා. දැන් පැවැත්ම වෙනුවට මේක නවත්තන්නේ කොහොමද? අර ලෝභ නෙయ్యේ නුලුබ්බති ලෝභ විවර්තන ලෝභ නොකරන්න නේද ඉගෙන ගන්න ඕන. ඔන්න බුදුරජාණන් වහන්සේ ඔබට මේකට තමයි සතිය උගන්වන්නේ. මේකට තමයි මේ මොහොත මේ පාරේ යන්න නොදී මේන් වෙන්වීම සඳහා දියුණු කරන්නා වූ සතිචෛසිකයක් බලවත් කරන්න කියලා උගන්වන්නේ. මේ මොහොතට මේ සම්බන්ධතාවය කඩන්න. අතීතෙන් ඇවිදින් වර්තමානයක් හදා වර්තමානයේ විඳවා අනාගත දුකක් හටගන්නත් හේතු තබා යන්නා වූ මේ හොරකම මේක හොරකමක්. ඔබට හොරෙන් මේ හිතේ හිද්දෙන්නා වූ හොරකමක්. මේකේ මේ අනාගත ඵලය හදන එක කඩන්න මොකද කරන්න ඕන? ඒක තමයි බුදු සමයෙන් පෙන්වන පංච උපාදානස්කන්ධය අනිත්‍ය බැලීම. ඒක වචනකින් කියනවා නම් තවත් වචනකින් කියනවා කාන්ති. මේ උපදුන ලෝභය නැත්තම් කාම විතර්කය කයට වචනට හිතට මෙහෙවා යන ප්‍රතික්‍රියාවක් දක්වන්න නොදා ආවනම් යන්න කියන තැනට මේට එකතු නොවීමෙන් මේ සංසිඳන බව තේරුම් අරගෙන එකතු නොවෙන්නට ක්‍රියා නොකරවන්නට තමයි මැදට පනින්න ඕන සිහිය ඕනේ. සිහිය අතීතය සහ වර්තමානය අතරට පැනලා වර්තමානයක් හදන්න නැතුව අතීතයෙන්ම මැරෙන්න ආරිනවා. අර ඇවිදින් නැසෙනවා කියන කාරණාව බලන්න හදවතේ මේ වැඩ කෙරෙනවද කියලා සිතේ මෙහෙම ආපුවාම එකතු වුණොත් පවතිනවා, එකතු වුණේ නැත්නම් නැසෙනවද කියලා අත්හදා බලන්න. අපි කියන දේ පිළිගන්නේ නැතුව. ආරම්භයේ ඊට පහසුයි මන්දයත් අර බලවත් පැත්ත එකතු වෙන එක. දැන් අලුතින් දුකින් මිදීමේ යග කෑමනි පුද්ගලයාට අර ඒ මොහොත අවදි වූ තැන් පටන් නින්දට යනතුරුම මොන ආයතනයේද කියන්නේ බාහිර ආයතන වශයෙන් ඔබ වැඩ කරන ආයතන, ආධ්‍යාත්මික ආයතන වශයෙන් ඔබ ඇසකරනාසය ආයතන, මට ආයතන කියන්නේ ඔක්කොටම ආයතනයේදී මේ ගැටලුවට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. දැන් මේ ගැටලුවේදී ඔබ මේ හැඟීම් වලට වහල් වී ප්‍රතික්‍රියා දක්වනවද, සමාජයේ දුකට පත් කරනවද, ඔබ ළඟින් මේ හතුරා එලවා දමනවද? දැක්කොත් ඔහුට ඉඩ නැහැ. රැකියාවට පහර වදින්නෙත් නැහැ, ප්‍රධානිය අදන්නෙත් නැහැ, මොනම බාධාවක් නැහැ. බාහිර කරන වැඩ එහෙම කරනවා මෙයාව උප්පන්නං කාමිතක්කං නාදි වාසේති. මගේ විජිතේ ඔබේ පාලනයට ඉඩ නැහැ. යන්න. එකතු නොවීමෙන් අර ලෝභ විය යුතු තැන ලෝභ නොකරනවා කියන්නේ අර පස්ස වේදනා තණ්හා උපාදාන බව නොකිරීමට තමයි නොකිරීම කියන්නේ. ඒකත් පෙළේ පෙන්නනවා පස්ස නිරෝධය. ඒට එකතු නුනොත් එය ඇත් නැති වෙන්න වෙනවා. දැන් වේදනාවක් නැහැ නේ නේද? වේදනාවක් නැත්නම් තණ්හාවකුත් නැහැ නේ. තණ්හාවක් නැත්නම් උපාදානයකුත් නැහැ නේ. උපාදානය නැත්නම් චිත්තාභ්‍යන්තරගත වීමකුත් නැහැ නේ. දැන් ඉතුරු වුණාද පැවැත්වුවද නැවැත්වුවද? අතීතෙන් නම් ආවා.
වර්තමාන හේතු විඳීම සහ අනාගත ඵල උපදින්න හේතු වලට එකතු වෙන්නේ නැතුව එයාට යන්න වුණා. දැන් uppannam කාම විතක්කන් ආදිවාසීති කියන්නේ ඒක නේද? ලෝභ විය යුතු තැන ලෝභ වුණේ නැහැ කියන්නේ පැවැත්තුවේ නැහැ. එතකොට ඉවසු අකන්ති නේද? කාන්ති පරමන්තපෝ නේද ඔබේ කලේ? ලොකුම තපස. කාම විතර්කයේදී නැත්නම් ලෝභයේදී ලෝභය ක්‍රියාත්මක නොකර යාට මගේ හිතෙන් බැහැර වෙන්න කියලා ඵලයන් කියන්න ඕනෙත් නැහැ. නොකර සිටීමෙන් එයාට පැවැත්වීමේ ශක්තිය නැති වෙනකොට දුර්වල වෙන්න ගන්නවා. දැන් මෙන්න මේ එකතු වෙන එක අනුසෝතගාමී ප්‍රතිපදාව සහ එකතු නොවීම පටිසෝතගාමී ප්‍රතිපදාව වශයෙන් උත් මේ එකතු නොවෙන්න පුළුවන් තියෙන්නේ ආර්ය පුද්ගලයින්ට බවණක් බව වශයෙන් උත් ඒ නිසා බුදු සමයේ සම්පූර්ණයෙන්ම පටිසෝතගාමී ප්‍රතිපදාවක් වශයෙන් උත් තේරුම් ගත්ත පුද්ගලයාට තේරෙනවද මේකට වෙනම වෙලාවක් හොයාගන්න බෑ දෛනිකව කටයුතු කරගෙන යන්න ඕන Taman බණ තේරුම් ගන්න ඉස්සලා හදාගත්තා වූ මේ දුෂ්ට බලවේගයේ තියෙනවා මේ හතර ටික ඇවිදින් ඔබේ කාය වචන මෙහෙවන්න හදනවා සමාජයට සහ ඔබට එරෙහිව. ඔබට දුක් ගෙනත් දෙන්න සමාජයේ කරදරයටපත් කරන්න. දැන් ඒකට ඉඩ නොදෙන්න මේ මොහොත ලෝභයේදී ලෝභ නොකිරීම. අපි කියන කිසි ලෝභයක් නැහැ කියලා සිල් සමාලං ඉඳගෙන කිය ඉන්න එපා. ඒ අදාළ කාරණේදී තිවෙන හරියක් එනවා. යම්තාක් ඒක බලවත්ද කියන එක ඔබට වැටහෙනවා. යම්තාක් එකෙන් දැවෙනවද කියන එකත් ඔබට වැටහෙනවා. එහෙම අර එකතු නොවීමෙන් මොකද වෙන්නේ? අන්න ලෝභය අනිත්‍ය. ලෝභ පහියති තම්මා උද බින්දුව පොක්කරා. අර වතුර බින්දුවට වැටෙනවා වගේ මේ මොහොතේකට අනාගතයක් නැස්සා යන්න වුණා. ඒකට නේද කෙලෙස් නැසීම කියන්නේ. දැන් මේක ගැලපෙනව නේද? uppannam කාමි දක්කන් ආදිවාසීති පජහති කියන පදේට ප්‍රහාණය නේද? අන්න මේක තේරුම් අරගෙන ඊට පස්සේ ඔබට තියෙන්නේ මේ තේරුම් ගැනීමට අපි කියනවා සත්‍ය ඥානය කියලා. දැන් මේ කර්තව්‍යුත් කරනවට කියනවා කෘත්‍ය ඥානය කියලා. කරලා ඉවරනකොට තේරෙවි ලෝභ විය යුතු තැන ලෝභ නැති බව. ඔබ දවන පවන පිස්සෙක් බවට පත් නොකරන බව. එහෙම එකක් හිත ඇතුලේ නැති බව එන්න. ලෝභක්ඛය නම් එතන මොකද්ද තියෙන්නේ කියලා ඒක කරලා බලන්න ලෝභක්ඛය නිබ්බාණං කියලානේ තියෙන්නේ. වෙන කොහොත් තියෙන එකක් නෙවෙයිනේ. ඔන්න අපි මිනිසා පිස්සෙක් තිරසනෙක් දුකටපත් කරන්නා වූ මිනිසාගේ චිත්තාභ්‍යන්තරේ පෝෂණය කරන්නා වූ දුෂ්ට බලවේගයක්. අන්තරාමලා අන්තරාමිත්තා අන්තරාසපත්තා අන්තරාපච්චත්තික අන්තරාවදකා වශයෙන් හිතෙහි පවතිනා වූ දුර්වලකම් ටිකක් වශයෙන් විග්‍රහ කරමින් ඒක එකාර්ථයකින් ගත්තා ලෝභ කියන පදයෙන්. ඔබට මේක අහුවෙනවා නම් ලෝභයේදී ලෝභ නොවී ඉන්න. එයි භාවනාව. ඒ භාවනාව කියන්නේ එයි වැඩෙන්න ඕනේ. පැවැත්ම වෙනුවට එකතු නොවීම තුලින් ඔහුට අවසානයේ හිමි වෙනවා. ක්ෂය. එහෙමයි ක්ෂය වෙන්නේ. කම්මක්ඛය. අර ක්ෂය ප්‍රතිපදාවයි තේරුම් ගන්න ඕන. හංගලා තියලා ක්ෂය වෙන්නේ නැහැ. ආවහම අතීතයේ තියෙන එක ආපුහම අනාන වර්තමානයේ සහ අනාගතයක් නොහදා අතහැරීම කියන්නේ මේක තමයි. ඔන්න අතහැරින්න. විහිළුවට කියන්නේ අම්මා හරි තාත්තා හරි ඉඩ කරන් හරි රස්සාව හරි නෙමෙයි ලෝභය මමකට නොගැනීමෙන් නැතහැරෙනවායි කියලා. ධර්මස්සෝණය කිරීම තුළ අදාළ කරුණු තේරුම් ගැනීමෙන් එදිනදා ජීවිතය තුළ ඔබට වද දෙන්නා වූ මේ වදකයන් ටික ඔබේ සිත තුළින් පන්නා ගනිමින් බුදුන් වහන්සේ ඔබට හඳුන්වා දුන්නා වූ නිවීම නම් වූ සාන්ත භූමියට හිමිකම් කියන්නට ජීවිතේ විඳින්නට ඔබට මෙම කරුණු පැහැදිලි කිරීම උපනිශ්‍රේවා හේතු ආසනාව වේවා කියන සුභාශිංසනය කරමින් මම ධර්මානුශාසනාව මෙසේ අවසන් කරනු ලබනවා. මේ උතුම් ධර්ම දේශනාව ප්‍රඥා නාලිකාව තුළින් ප්‍රචාරය කිරීම සඳහා පල්ලේවැල වෙද නිවසෙහි පදිංචි ආයුර්වේද වෛද්‍ය ඉන්දුලිල් වෛද්‍යරත්න මහතා සහ චාමිකා වෛද්‍යරත්න මහත්මිය විසින් සදැහැති දායකත්වයේ දරා තිබෙනවා. අරමුණු අතර තරුචි වෛද්‍යරත්න දිනේගේ 21 වන ජන්මදිනයට ආශිර්වාද පිණිසත් නදීජ වෛද්‍යරත්න පුතුණන්ගේ 26 වන ජන්මදිනයට ආශිර්වාදය පිණිසත් මෙත උතුම් ධර්ම දානය සිදු කරනු ලැබේ. ඔන්න ආදරණීය මව්පියන්ගේ වැඩ. අම්මලා තාත්තලාගේ දරුවන්ගේ උපන්දිනය සමරන්නේ ලෝකයට නිවන් මඟ හෙළි කරන ධර්ම දානයක් දීලා. ඒක තමයි වෙන්න ඕන කාරණාව.
එසේම දායකත්වයේ දරන ඉන්දුනිල් වෛද්‍යරත්න මහතාගේ පියාණන් වන පරලොසෙපත් ගුණපාල වෛද්‍යරත්න පියාණන්ටත් ඥාතිසූරිය වන තුප්පිකා වෛද්‍යරත්න මහත්මියටත් උපහාර පිණිස මෙම උතුම් ධර්ම දානය සිදු කරන ලැබේ වූ ගුණානුස්මරණයකට කියන්නේ. රූපා වෛද්‍යරත්න මෑණියන්, සෝමසිරි ජයවීර පියාණන්, කල්යාණ ජයවීර මෑණියන් ඇතුළු පවුලේ සැමට නිරෝගී සුවපත් භාවයේ චිර ජීවන සැලසේවා. ධර්ම ශ්‍රවණය කරන්නේ නම් ඒ අවබෝධයත් ඔවුන්ට පවුලේ පුළු කරගන්න ලැබේවා. ධර්ම ශ්‍රවණය කරන සියලු දෙනාට මේ උතුම් ධර්මයේ වැටහේවා. ශාරීරික මානසික නිදුක් නිරෝගී සුවය සැලසේවා. සදහම් අවබෝධය තුළින් ඉහාත්ම වශයෙන්ම නිර්වාණ මඟ පෙත්වීම පිණිස එම ධර්ම දානය උපනිශ්‍ර වේවා. එමෙන්ම ගෞරවනීය දේශකයන් වහන්සේට මේ භවයේ අවසාන භවයේ වේවා. තවදුරටත් ලෝකයට උතුම් සද්ධර්මයේ හෙළි කිරීම පිණිස අවශ්‍ය ශක්තිය, ධෛර්ය, නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබේවා. සම්පූර්ණයි. මට අමුතුවෙන් හදන්න දෙයක් නැහැ. සුබ උපන්දිනයක් වේවා. සදහම් හැස පෑදේවා. අනුග්‍රහක බෞතුන් වන මව්පියන් ඇතුළු සෑම දෙනා, ධර්ම ශ්‍රවණය කළ සෑම දෙනා මේ තමන් තුල පවතිනා වූ වදකයා හඳුනාගෙන වදකයාගේ මරණ භූමිය මේ මොහොත බවට පත් කරන්නට ඔබට මේ කරුණ වැටහේවායි අප ප්‍රාර්ථනා කරනවා. සබ්බිහිතයෝ වජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ බවත් අන්තරායෝ සුඛී දීඝායුකෝ භව. හැම දිනාටම තෙරුවන් සරණයි. මෝහක්ඛයෝ නිබ්බානං මේ උතුම් වූ ධර්මදේශනය ප්‍රඥා නාලිකාව තුළින් විකාශය කිරීමට, ප්‍රචාරය කිරීමට, ධර්ම